අපි නොකියන දේවල් තේරුම් ගන්න පුද්ගලයා කවුද මේ ලෝකේ? ඔබට ආදරය කරන යම්සි කෙනෙක් ඉන්නවද? ඒ පුද්ගලයා ඔයා වචනයක්වත් කිව්වේ නැති වුණාට ඔයා කියන දේ එකපාරට තේරුම් ගන්න. කවුද? අම්මා. ඔයාට අම්මා කියන්න පුළුවන්, තව කෙනෙක් තාත්තා කියන්න පුළුවන්. අම්මා කෙනෙක්ගේ පහස ලැබිලා නැති කෙනෙක්. ආදරය කරද්දී විශේෂයෙන් සම්බන්ධතාවවලදී, අඹු සැමි සම්බන්ධතාවවලදී, මිතුරු මිතුරයන් අතරේ, ප්‍රේමවන්තයන් අතරේ, සිසුගුරු සම්බන්ධතාවවලදී නොකියන දේ තේරුම් ගැනීම ඒ පුද්ගලයා පිළිබඳව අපි දැඩි අවධානයෙන් ඉන්නවා කියලා දැනෙන්න, අපි ඒ පුද්ගලයාට කොච්චර ආදරය කරනවද කියන එක දැනෙන්න භාවිත කරන්න පුළුවන් හොඳ ටූල් එකක්, හොඳ උපකරණයක්. නොකියන දේ කොහොමද තේරුම් ගන්න? සමහර වෙලාවට ගොඩක් අයගේ හිතේ බොහොම වටිනා අදහස් තියෙනවා. හැබැයි එයා කතා කරන වචන වලින් අපිට දැනෙන්නේ එයා දුකෙන් ඉන්නේ, එයා කනගාටුවෙන් ඉන්නේ, එයා වෛරෙන් කෝපෙන් ඉන්නේ, එයා ඊර්ෂාවෙන් ඉන්නේ කියලා. හැබැයි අපිට පුළුවන්කමක් තිබුණොත් එහෙම ඒ පුද්ගලයා නොකියන දේ තේරුම් ගන්න. එයාගේ හිත ඊට වඩා ගොඩක් ලස්සනයි අපි හිතනවට වඩා. එයාගේ පසුබිම ගොඩක් ලස්සනයි අපි හිතනවට වඩා. එයා අපි හිතනවට වඩා හොඳ පුද්ගලෙක්. ඔබට පුළුවන් මේ වෙනුවෙන් භාවිත කරන්න ශරීර භාෂාව, බොඩි ලැන්ග්වේජ්. ඔබ ඉගෙන ගන්න කෙනෙක්ගේ ශරීර භාෂාව කියවන්න. එතකොට සැඟවී තිබෙන රහස් ඔබට දැනගන්න පුළුවන් වගේම නොකියන දේවල් ඔබට ආදරයට හෝ එහෙම නැත්නම් ඔබ කෙරෙහි ඇති යම්සි අසතුටක් හිතේ තියෙන නිසා ඔබට නොකියන දේවල්, ඔබ ගැන යම්සි නොරිස්සුමක් තියෙන නිසා ඔබට නොකියන දේවල් ඔබට තේරුම් ගන්න පුළුවන්. ඔබෙන් යම්සි වරදක් වෙලා නැහැ ඔබ දන්නා තරමට. නමුත් ඔයාට යම්සි පුද්ගලයකින් ඔයා ආදරය කරන හොඳ සැලකිල්ලක් නැහැ, හොඳ පිළිගැනීමක් නැහැ, අගය කිරීමක් නැහැ, හිනාවක් නැහැ, කතා කරන්නේ නැහැ. ඔබට පුළුවන් නම් ඒ නොකියන දේ තේරුම් ගන්න, ඔබගේ ගැටලුව නිරාකරණය කරගන්න පුළුවන්. මේකට ස්කිල් එකක් අවශ්‍යයි, මේකට දක්ෂතාවය අවශ්‍යයි. ඔබ හිතන් හිටියොත් එහෙම ඔබගේ ආදරය කරන පුද්ගලයා ඔබට හැමදෙස්සෙම හැමදේම කියනවා කියලා ඒක අනුවණකමක්. එහෙම හිතන්න එපා. ඇත්තටම ශරීර භාෂාව පිළිබඳව පරීක්ෂණ කරලා තියෙන අය බොහෝම අය කියන්නේ ප්‍රතිශතයක් වශයෙන්ුත් ඉතාම සුළු කොටසයි වචන වශයෙන් එළියට එන්නේ. අනිත් 60-70 ගාණක්ම ශරීර භාෂාවෙන් තමයි ප්‍රකාශ වෙන්නේ. ඔබට පුළුවන් නම් ඒ ශරීර භාෂාවෙන් ප්‍රකාශ වෙනදී තේරුම් ගන්න ගොඩක් ගැටලු ඔබගේ හිතේම පැන නැගිලා තියෙන වසර ගාණක් තිස්සේ ඔබට පීඩා කරන ප්‍රශ්නවලට පිළිතුරු හොයාගන්න පුළුවන් වෙයි. අනිත් අය ඔබට නොකියන දේ තේරුම් ගන්න උත්සාහ කරන්න, ඒ ස්කිල් එකේ හැකියාව වර්ධනය කරගන්න උත්සාහ කරන්න. ඔබට යම්සි කෙනෙක් ගැන ඇති වෙලා තියෙන ගැටලුවක්, පශ්චාත්තාපයක්, නොරිස්සුමක්, කනගාටුවක්, වෛරයක් නැත්තම් නැති වෙලා යයි. All the best.